ජන ලේඛන සහ සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව 2025 සැප්තැම්බර් මාසය සඳහා ශ්‍රී ලංකාවේ ජාතික පාරිභෝගික මිල දර්ශකය සහ මාපික පාරිභෝගික උද්දමනය ප්‍රකාශයට පත් කර ඇත. ඒ අනුව 2025 අගෝස්තු මාසයේදී 1.5ක් ලෙස වාර්තා වූ මෙරට උද්දමනය 2025 සැප්තැම්බර් මාසය සඳහා 2.1ක් දක්වා වැඩි වී ඇත. 2025 අගෝස්තු මාසයේදී 2.9ක් ලෙස වාර්තා වූ ආහාර කාණ්ඩයේ ලක්ෂ්‍යමය උද්දමනය 2025 සැප්තැම්බර් මාසයේදී 3.8ක් දක්වා වැඩි වී ඇත. එමෙන්ම 2025 අගෝස්තු මාසයේදී 0.4ක් වූ ආහාර නොවන කාණ්ඩයේ ලක්ෂ්‍යම උද්දමනය 2025 සැප්තැම්බර් මාසයේදී 0.7ක් දක්වා වැඩි වී ඇත. එමෙන්ම වෙළඳපොළ කිරි සම්බා සහල් කිලෝයක මිල රුපියල් 350ක් දක්වා ඉහළ ගොස් තිබේ. කිරි සම්බා කිලෝවක පාලන මිල රුපියල් 260ක් වුවද එම මිලට කිරි සම්බා අලෙවි කිරීමට නොහැකි බව වෙළෙන්දෝ සඳහන් කරති.